අයිබෝන් චූටි මිසි channel එකේ දෙවෙනි වීඩියෝ එකෙන් අපි කතා කරන්න ඉන්නේ ගර්භණී භාවයක් හඳුනාගත්තට පස්සේ ඔයා මොකද කරන්න කියලා. අපි එදා කතා කරානේ ගර්භණී භාවයක් ගෙදරදීම හඳුනා ගන්න පරීක්ෂණ මොනවද කියලා. ගර්භණී භාවයක් හඳුනාගත්තට පස්සේ ඔයා කරන්න ඕනේ ඉස්සෙල්ලම ඔයාගේ midwife මිස්ව contact කරගන්න එක. අපි ඒකට ගමේ ක්ලිනික් එක ලෝකල් ක්ලිනික් එක එහෙම කියනවා. ඉතින් මම පහසු නිසා ගමේ ක්ලිනික් එක කියලා හඳුන්වනවා. ඉස්සෙල්ලම ඔයා කරන්න ඕනේ midwife මිස්ගේ නම්බර් එක හොයාගෙන ඔයාට නම්බර් එක හොයාගන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් ඔයාගේ කිට්ටුව ගෙදරක ඉන්නවා නම් බබාලින් අම්මා කෙනෙක් හරි ඔයාලගේ ප්‍රදේශයේ අනිවාර්යෙන් midwife ගේ නම්බර් එක යාලා ළඟ තියෙනවම තමයි. නැත්තම් ඔයාට පුළුවන් ඔයාගේ MOH ඔෆිස් එකට කතා කරලා MOH එකෙන් ඔයාගේ ප්‍රදේශයට අදාළ පවුල් සෞඛ්‍ය සේවිකා නිලධාරිනියගේ නම්බර් එක හොයාගන්න. ඊට පස්සේ එයාට කෝල් එකක් දීලා ඔයාට ඔයාගේ විස්තර කියලා ඔයා ප්‍රෙග්නන්ට් බව එයාට කියන්න පුළුවන්. මම මෙතෙන්දි කියන්න ඕන විශේෂම දෙයක් තියෙනවා. ඔයා midwife මිස contact කරගන්න ප්‍රෙග්නන්ට් වෙනකම් ඉන්න එක නෙමෙයි කරන්න ඕනේ. සාමාන්‍යයෙන් කෙනෙක් මැරි කරලා එයා ජීවත් වෙන ප්‍රදේශයට ගියහම අනිවාර්යයෙන්ම ඒ ප්‍රදේශයේ බාර midwife මිස් දැනුවත් කරන්න ඕනේ. මම විවාහ වුණා එහෙම කියලා. එතකොට එයා ඇවිල්ලා ඔයාවයි වාගේ හස්බන්ඩ් එක කතා කරලා ඔයාලා මොන කාලෙදිද දරුවෙක් හදන්න ඕන මොනවද ඔයාලා ගන්න ඕන උපත් පාලන ක්‍රම නැත්නම් ඔයාලා පෞල් සංවිධානයක් සැලසුම් කරගන්නේ කොහොමද ඊට පස්සේ ඔයා බර්ත් කන්ට්‍රෝලින් ඔයාට ගැළපෙන දේ තෝරලා දෙනවා නැත්නම් දරුවෙක් හදන්න ඕන කාලයට කලින් ඔයා ගන්න ඕන බෙහෙත් වර්ග ෆෝලික් ඇසිඩ් වර්ග විටමින් වර්ග ඔයාගේ ආහාර රටාව කොහොමද මෙන්න මේ කියන හැම දේ ගැනම ඔයා දැනුවත් කරනවා ඒක නිසා ඔයා මැරි කරපු ගමන්ම තමයි ඔයාගේ ප්‍රදේශයේ midwife මිස්ව දැනුවත් කරන්න ඕන වෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. මොකද අපි විවාහය plan කරනවා වගේම තමයි දරුවෙක් හදනවා කියන එක ඊට වඩා plan කරන්න ඕනේ. මොකද විවාහ උත්සවයක් කියන එක නම් එදා දවසෙන් ඉවරයි. හැබැයි දරුවෙක් කියන්නේ අපිත් එක්ක අපේ මුළු ජීවිත කාලෙම අපිත් එක්ක ඉන්න කෙනෙක්. එතකොට අපි දැනගන්න ඕනේ අපි නිරෝගී බුද්ධිමත් දරුවපතක් ඇති කරගන්න නම් ඊට කලින් අපි මොනවද කරන්න ඕනේ කියන එක අපි හොඳට දැනගෙන හොඳට සැලසුම් කරලා තමයි අපේ කුසට දරුවෙක් කෙන එක ගැන අපි හිතන්න ඕනේ. ඊට පස්සේ මම යමතර කාරණයක් කිව්වේ හැමෝටම වැදගත් ගොඩක් අය ගැන දන්නේ නැති නිසා. ඔන්න ඊට පස්සේ ඔයා midwife contact කරාම midwife මිස් අහනවා ඔයාගේ සෞඛ්‍ය තත්ත්වය ගැන එහෙම අහලා midwife මිස් කියන ඔයාට පුළුවන් නම් ඔෆිස් එකට එන්න නැත්නම් එයා ගෙදරට එන්න පුළුවන් කියලා. මේ දවස්වල COVID ප්‍රශ්න සංජරණ සීමා ප්‍රශ්න වගේ තියෙන නිසා වැඩියත්ම හොඳයි midwife මිස් ගෙදරට එනවා නම් ඒකේ යාළුට කිසිම ප්‍රශ්නයක් නෙවෙයි. යාළුවා බොහොම කැමැත්තෙන් ගෙදරට එනවා. ගෙදරට ඇවිල්ලා එයා මුලින්ම කරන්නේ ඔයත් එක්ක විස්තර කතා බහ කරාට පස්සේ ගර්භණී සටහන්පත කියන්නේ ඒකේ තියෙන A කාඩ් සහ B කාඩ් කියලා. අපිට ඇත්තටම B කාඩ් එක අපිට වැදගත් වෙන්නේ නැහැ ගර්භණී මාවට. ගර්භණී අම්මගේ ළඟ තියෙන්නේ A කාඩ් එක. ඒ කාඩ් එක ඔයාගේ ළඟ තියාගන්න තමයි midwife මිස් ෆිල් කරලා දෙන්නේ. ඒකෙදී අපෙන් අහනවා මුලින්ම තියෙන්නේ උඩම තියෙනවා ඒ කාඩ් එකේ මේ ඔයාලට දැන් රූපේ පේනවා blue primary red at risk කියලා. blue primary කියන්නේ මෙතන නිල් පාටෙන් සටහන් කරනවා primary නම්. primary කියන්නේ මොකක්ද? primary කියන්නේ ඔයාගේ පළවෙනි ගැප් ගැනීම නම් පළවෙනි දරුවා නම් මේ අපි ඒකට කියනවා primary කියලා. red at risk කියන්නේ රතු පාටෙන් ඔයාගේ කාඩ් එකේ උඩ යා ලකුණු කරනවා ඔයා මොකක් හරි අවදානම් තත්වයක ඉන්නවනම්. අවදානම් ගර්භණී භාවයන් ගැන අපි ඉදිරියේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන. ඒ නිසා මම මෙතනදී ඒ ගැන පැහැදිලි කිරීමක් කරන්නේ නැහැ. ඊට පස්සේ මෙතන රුධිර ගණය BMI එක කියන්නේ ශරීර ස්කන්ධ දර්ශකය උස ඇලර්ජිස් මොනවද තියෙන්නේ ඒව තමයි උඩම පේලිය තියෙනවාට දැන් රූපේ පේනවා. ඊට පස්සේ ඔයාගේ නම වයස ඒ වගේ අර ඔයාගේ අදාළ තොරතුරු හුඟක් දේවල් මේකෙදි ලබා ගන්නවා midwife මිස්. ඊට පස්සේ විශේෂම එකක් තියෙනවා අපිට මේ පළවෙනි පිටුවේ මේක පිටු 4ක් 5ක් වගේ තියෙන මේ සටහන් පතක්. මේක පළවෙනි පිටුවේ හඳුනාගත් පූර්ව ප්‍රසව අවදානම් තත්ත්ව. අපි මේ ගැනත් ඉදිරියේදී වීඩියෝ එකක් කරනවා. මම පොඩි හැඳින්වීමක් කරන්නම් මෙතන. ඒ කියන්නේ ඔයා දැන් පූර්ව ප්‍රසව අවදානම් කියන්නේ ඔයා බබා ලැබෙන්න කලින් වෙන්න පුළුවන්. කියන්නේ ඔයාට මෙච්චර කල් බබෙක් ලැබෙන්නේ නැතුව මදසරු භාවයෙන් ඉඳපු කෙනෙක්ද? නැත්නම් ඔයා
මොන හරි මිස්කැරේජස් වෙලාද? නැත්නම් ඔයාගේ බර වැඩිද? ඔයා මේ අවුරුදු 35ට වඩා වැඩි. ඒ කියන්නේ එල්ඩර්ලි මදර් කෙනෙක්ද? වැඩිහිටි, ඒ කියන්නේ වයස මේ වැඩි කෙනෙක්ද? අන්න ඒ වගේ මොන හරි රක්තහීනතාවය වගේ රෝග තියෙනවද? අන්න එහෙම වැදගත් දේවල් තාත්තා. ඒ කියන්නේ ඔයාගේ දරු ගැබට සහ ඔයාට හානියක් වෙන්න පුළුවන් හරි නැත්නම් එහෙදි ඒ ප්‍රෙග්නන්ට් වීමේදී බලපානව නම් අන්න ඒ ඔයාගේ තියෙන තත්ත්වයන් අපි ඔක්කොම මෙතනදී සටහන් කරනවා. ඊට පස්සේ මෙතන මේ පිටු ඔක්කොගෙම ඔයාට දැන් ගර්භණී සටහන් පත ලැබුණම බලා ගන්න පුළුවන්. ඔයාගේ හස්බන්ඩ්ගේ තොරතුරු, ඔයාලා ලේ ඥාතීන් අතර විවාහයක් දුනේ, ඔයාලගේ පවුලේ කාට හරි මොනවා හරි නිදන්ගත රෝග තියෙනවද? අන්න ඒ වගේ හැම දෙයක් ගැනම ඔයා කොහොමද ක්ලිනික් එකට එන්නේ? තමන්ගේ වාහනයකින්ද ඒ වගේ ඔයාට අදාළ සියලුම තොරතුරු, සියලුම දේවල් මෙතෙන්ද මිඩ්වයිෆ් මිස් ඔයාගෙන් ලබා ගන්නවා. ඊට පස්සේ මේ කාඩ් එක ඔයාට දීලා මිඩ්වයිෆ් මිස් එයාගේ ළඟ තියාගන්නවා B කාඩ් එක. ඊට පස්සේ මිඩ්වයිෆ් මිස් කරන්නේ දැන් මේ දවස්වල ඔයාට ක්ලිනික් යන්න බැරි නිසා ඔයාගේම ගෙදර සාමාන්‍යයෙන් මේ පොඩි ඉඩ කඩක් වෙන් කරගෙන ඔයාගේ රූම් එකේ හරි එයා කරන්නේ ඔයාගේ එක්සැමිනේෂන් එක කියන්නේ ඔයාව හොඳට පරීක්ෂා කරලා බලනවා බ්‍රෙස්ට් එක ඒ වගේම මොනවා හරි නහර ගැට ගැසීම් වගේ තියෙනවද ඒ වගේ දේවල් හැමදේම එයා පරීක්ෂා කරලා බලනවා. ඔයා ගර්භණී වුණා කියන්නේ අනිවාර්යයෙන්ම ඔයා මේ වෙනකොට ෆෝලික් ඇසිඩ් ටැබ්ලට් එක ගන්න කෙනෙක් වෙන්න ඕනේ. ෆෝලික් ඇසිඩ් ටැබ්ලට් එක ඇත්තටම අපි ගන්න ඕනේ මැරි කරන්න මාස 3කට කලින් ඉඳලා. මොකද ෆෝලික් ඇසිඩ් ඌනතාවය ඔයාගේ කුසේ ඉන්න දරු පැටියාගේ ස්නායු වර්ධනයට බොහොම බලපෑමක් කරන්න පුළුවන්. ඒ නිසා ඔයා අනිවාර්යයෙන්ම ෆෝලික් ඇසිඩ් එක ගන්න ඕනේ. ඔයා දැනටම ලබා ගන්න කෙනෙක් නම් මිඩ්වයිෆ් මිස් ඔයාට උපදෙස් දෙයි දිගටම ලබා ගන්න කියලා. ඒ වගේම තමයි ඔයාට ක්ලිනික් එන්න ඕන දවස කියාවි. පෞල් සෞඛ්‍ය සේවිකා නිලධාරිනිය ඔයාගේ ගෙදරින් යන්න කලින් ඔයාට කියයි ඔයා ගමේ ක්ලිනික් එකට එන්න කියලා. මොකද එතන ડોක්ටර් කෙනෙක් ඉන්න ඔයාව බලන්න. ගමේ ක්ලිනික් එකේ ડોක්ටර් බලන නිසා එදාට ක්ලිනික් යන දවසට ඔයා අනිවාර්යයෙන්ම මිඩ්වයිෆ් මිස් ඔයාට දීපු ඒ කාඩ් එක අරගෙන යන්න, වෙලාවට යන්න. ડોක්ටර්ට ඔයාව චෙක් කරන්න පහසු විදිහේ ඇඳුමක් ඇඳගෙන යන්න අමතක කරන්න එපා. නිකන් හිර ඇඳුම් ඒ වගේ දේවල් ඇඳගෙන යන්න නැතුව ડોක්ටර්ට ඔයා පරීක්ෂා කිරීමට පහසු විදිහේ ඇඳුමක් ඇඳගෙන යන එක තමයි හොඳම දේ. ඔයා ක්ලිනික් එකට ගියාට පස්සේ ડોක්ටර් ඔයාට දේවි රජයේ රෝහලකට යන්න ගිහිල්ලා රජයේ රෝහලේ කොහොමද රෙජිස්ටර් වෙන්න ඕන කියලා දීලා ඔයාව යොමු කරાવી. අපි ඒ ගැන ඊළඟ වීඩියෝ එකෙන් බලමු. ඉතින් මම හිතනවා ඔයාලට මගේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා නොදන්න කරුණු කිහිපයක් හරි ඔයාලා ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් මගේ channel එක subscribe කරන්න. මම වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාලට ඒකේ notification එක ගන්න පුළුවන් වෙන්න. ඉස්සරහ තියෙන පුංචි bell icon එකත් click කරන්න. හැමෝටම ස්තුතියි.